Hello everyone, welcome back to my YouTube channel. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ I like සහ I like to කොහොමද අපි English language එකේදී පාවිච්චි කරන්නේ කියලා. ඉතින් දැන් ඔයගොල්ලෝ දන්නවා nouns සහ verbs. ඉතින් දැන් I like කියන එකේ like කියලා කියන්නේ කැමති කියන අර්ථය තමයි ඒකෙන් හැඟවෙන්නේ. ඉතින් I like use කරන්න පුළුවන් අපිට nouns එක. I like to use කරන්න පුළුවන් අපිට verbs එක. අපි දැන් බලමු උදාහරණ මොනවද කියලා. මට කියන්න ඕනේ මම කැමති පළතුරු වලට. පළතුරු කියන්නේ අපි දන්නවා noun එකක්. Things. I like fruits. මම කැමති මගේ අම්මාට. I like my mother. noun එකක් my mother. දැන් බලමු I like to use කරන්නේ කොහොමද කියලා. ඉතින් I like to අපිට use කරන්න පුළුවන් verbs එක. මම කැමති සෙල්ලම් කරන්න. I like to play. මම කැමති දුවන්න. I like to run. මම කැමති ලියන්න. I like to write. ඉතින් මේ විදිහට තමයි අපි I like සහ I like to English language එකේදී use කරන්නේ.